සුබ දවසක් ඔයාලා හැමෝටම. ඉතින් අදත් මම ගෙනල්ලා තියෙන්නේ තවත් ජොබ් වේකන්සියක්. ඉතින් මගේ YouTube channel එක subscribe කරන්න, මොකද රජයේ මෙන්ම පෞද්ගලික අංශයේ රැකියාව පිළිබඳව දැනගන්න පුළුවන් ඔයාලට. ඉතින් මේ රැකියාව ගත්තොත් කර්මාන්ත ශාලා රැකියා අවස්ථාවක්. ඉතින් ටයර් නිෂ්පාදන ආයතනයක සේවකයන් බඳවා ගන්නවා. ඉතින් ඔයාලට මාසෙකට රුපියල් 90,000 දීලා කෑම බීම නවත්තැන් පහසුකම් නොමිලේ දීලා ඔයාලට දවසට රුපියල් 3000 3500ක් වගේ හොයාගන්න පුළුවන්. ඉතින් මාසික පඩියක් තමා ලබා දෙන්නේ. ඉතින් කෑම බීම සහ නවාතැන් පහසුකම් ඒගොල්ලෝ ලබා දෙනවා. ඉතින් මගේ WhatsApp නම්බරයට මැසේජ් එකක් දාන්න වැඩි විස්තර සඳහා. ඒ වගේම මේකට ඕන කරන සුදුසුකම් තමා උප්පැන්න සහතිකය, ඒ වගේම විභාග පෙනී සිටිනවා නම් සාමාන්‍ය පෙළ විභාගයේ සහතිකය සහ උසස් පෙළ විභාගයේ සහතිකය, ග්‍රාම සේවා සහතිකය සහ ID එකේ ෆොටෝකොපියක් සමගින් ඉන්ටර්විව් එකට එන්න පුළුවන්. ඉතින් අද කාලේ හැටියට කෑම බීම දීලා නවාතැන් පහසුකම් දීලා ජොබ් එකක් ලබා දෙනවා කියන්නේ ගොඩක් වටිනවා. ඉතින් දැන්ම සම්බන්ධ වෙන්න, මොකද පරක්කු වුණොත් එහෙම අයදුම්කරුවන් ගන්නෙ නැති වෙන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් දැන්ම කතා කරන්න, දැන්ම මැසේජ් එකක් දාන්න මට. අනිවාර්යෙන්ම මගේ YouTube channel එක subscribe කරන්න, මොකද ඔයාට ජොබ් ගැන, ජොබ් වේකන්සි පිළිබඳව දැනගන්න පුළුවන්. එහෙනම් මං ගිහින් එන්නම්, හැමෝටම සුබ දවසක්.